ආයුබෝවන් 2026 අප්‍රේල් මාස 11 වන සෙනසුරාදා දින ඔබේ ලග්නයට අනුව දවස කොහොමද? අද දවසේ ඔබේ ජයග්‍රහණ වැඩි කරන සුබ වර්ණ සහ සුබ අංක මොනවද? ඔබ මේ එකතු වන්නේ ඔබේ ජීවිතයේ සුබ හෝරාව හඳුනා ගන්නා ජ්‍යොතිෂ හෝරාව සමගින්. අපි දැන් ලග්න පලාපල විමසා බලමු. මේෂ ලග්නය. අද දවස ඔබට ඉතා කාර්යබහුල වුවත් සාර්ථක ප්‍රතිඵල හිමි වේ. අලුත් ව්‍යාපාරික අදහස් ක්‍රියාත්මක කිරීමට සුදුසු දිනයකි. ඔබේ අද දවසේ සුබ අංකය අංක 9, සුබ වර්ණය රතු පැහැය. වෘෂභ ලග්නය. පවුලේ අය සමග සතුටින් කාලය ගත කිරීමට අවස්ථාව ලැබේ. මූල්‍ය ලාභ ලැබිය හැකි වාසනාවන්ත දිනයකි. ඔබේ අද දවසේ සුබ අංකය අංක 6, සුබ වර්ණය සුදු පැහැය. මිථුන ලග්නය. ඔබේ බුද්ධිය මෙහෙයවා කරන කටයුතු වලින් විශාල ජයග්‍රහණ ලැබේ. අධ්‍යාපන කටයුතු වල නිරත අයට ඉතා සුබයි. ඔබේ අද දවසේ සුබ අංකය අංක 5, සුබ වර්ණය කොළ පැහැය. කටක ලග්නය. දේපළ හා නිවාස සම්බන්ධ කටයුතු වලදී වාසිදායක තත්ත්වයක් මතුවේ. සිතේ සතුට සහ සහනය උපරිමයෙන් රඳා පවතී. ඔබේ අද දවසේ සුබ අංකය අංක 2, සුබ වර්ණය ක්‍රීම් පැහැය. සිංහ ලග්නය. ඔබේ පාලන ශක්තිය සහ නායකත්වය කැපී පෙනෙන දිනයකි. නිර්මාණශීලී වැඩ කටයුතු වෙනුවෙන් සමාජ ගෞරවය හිමි වේ. ඔබේ අද දවසේ සුබ අංකය අංක 1, සුබ වර්ණය තැඹිලි පැහැය. කන්‍යා ලග්නය. මූල්‍ය කළමනාකරණය ගැන අද දිනේ වැඩිපුර සැලකිලිමත් වන්න. ඔබේ කතාවෙන් අන් අයව දිනා ගැනීමට විශේෂ හැකියාවක් ලැබේ. ඔබේ අද දවසේ සුබ අංකය අංක 5, සුබ වර්ණය රන්වන් පැහැය. තුලා ලග්නය. අද දින ඔබ ඉතා ආකර්ෂණීය චරිතයක් බවට පත්වේ. ප්‍රේම සබඳතාවලදී සුබදායී සහ සතුටුදායක ප්‍රතිඵල අපේක්ෂා කළ හැක. ඔබේ අද දවසේ සුබ අංකය අංක 6, සුබ වර්ණය නිල් පැහැය. වෘශ්චික ලග්නය. රහස් සතුරන් පිළිබඳව මදක් ප්‍රවේශම් වන්න. දුර බැහැර ගමන් බිමන් වලදී සුපරීක්ෂාකාරී වීම ඉතාමත් වැදගත්ය. ඔබේ අද දවසේ සුබ අංකය අංක 9, සුබ වර්ණය තද රතු පැහැය. ධනු ලග්නය. බලාපොරොත්තු නොවූ වාසනාවන්ත අවස්ථා රාශියක් මතුවේ. ඔබගේ ආදායම් තත්ත්වය අද දින බෙහෙවින් යහපත් වනු ඇත. ඔබේ අද දවසේ සුබ අංකය අංක 3, සුබ වර්ණය කහ පැහැය. මකර ලග්නය. වෘත්තීය මට්ටමින් උසස් වීම් හෝ විශේෂ ඇගයීම් ලැබිය හැක. පිය පක්ෂයෙන් උදව් උපකාර ලැබෙන දිනයකි. ඔබේ අද දවසේ සුබ අංකය අංක 8, සුබ වර්ණය කළු පැහැය. කුම්භ ලග්නය. ආගමික සහ සමාජ සේවා කටයුතු වලට වැඩි කැමැත්තක් දක්වන භාග්‍යවන්ත දිනයකි. සිතේ සහනය උදාවනු ඇත. ඔබේ අද දවසේ සුබ අංකය අංක 8, සුබ වර්ණය අලු පැහැය. මීන ලග්නය. සෞඛ්‍ය තත්ත්වය ගැන මදක් සැලකිලිමත් වන්න. හදිසි තීරණ ගැනීමෙන් වැළකී බුද්ධිමත්ව කටයුතු කිරීම නුවණට හුරුවයි. ඔබේ අද දවසේ සුබ අංකය අංක 3, සුබ වර්ණය රෝස පැහැය. අද සෙනසුරාදා දිනයක් බැවින් ඔබගේ අපල තත්ත්වයන් මගහැරවා ගැනීමට උදෑසන විෂ්ණු දෙවියන් වෙනුවෙන් පහනක් දල්වා සෙත් පැතීම හෝ නිල් පැහැති මල් පූජා කිරීම වඩාත් සුබදායක වනු ඇත. ඔබේ ලග්නයට අනුව අද දවස වඩාත් සාර්ථක කරගන්න මේ උපදෙස් ඔබට උපකාරී වනු ඇතැයි අප විශ්වාස කරනවා. දිනපතා මෙවැනි පලාපල විස්තර සහ ජ්‍යොතිෂ රහස් දැන ගැනීමට අපගේ ජ්‍යොතිෂ හෝරාව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කර සීනුව සලකුණ ක්ලික් කරන්න. ඔබට ජයග්‍රාහී දිනයක් වේවා.